දිලිනාසික මේ වගේ දැනට මොකද අර වස ගහද්දී සාමාන්‍යයෙන් පැලමැක්ක වගේ ඉන්න සතා ඉන්නෝනේ. පැලමැක්ක සතා ඌට පියාඹන්න පුළුවන් පයින්න පුළුවන්. හරිද? දැන් මෙතන මේ පැලේ ඉන්න එක අපේ එන දැන් අල්ලවුවත් ඌ පයින්නෝනේ. ඊට පස්සේ දැන් මේ පැලේ ඉන්න එක එක බිමට යනවා. නැත්නම් වෙන පැලයකට යනවා. නැත්නම් වෙන තැනකට යනවා. නැත්නම් මේ දැලට යනවා. සුදු මැස්ස වුණත් එහෙමයි. ඒතකොට දැන් අපි අර ගහන එක සම්පූර්ණ ඌට පයින්න බැරි වෙන්න ගහන්න ඕනේ. ඒතකොට අත්ෙන්ද පැන්නත් ඌ මැරෙනවා. ඒක අනිවාර්යෙන් එන්න ඕනේ. දිලිනාසිකත් එහෙම ගහද්දී සාමාන්‍ය මේ දැලට යන පොරවට මේ වගේම මේ පැලේටත් වදින්න ගහන්න ඕනේ. දැන් මේ පැල පොඩි හින්දා තමයි මේ දුබෝගේ මෙහෙම යන්නේ. ගහ දැන් ලොකු වුණාට පස්සේ හොම් බෑ. ගහ ලොකු වුණාට පස්සේ ගහේ මුල ඉඳන් කොහොම වදින්න ඕනේ ගහ පොලේට වදින්න. උඩට දැන් මම එනවනේ ඒකට බලමු. ගහ උඩ සාමාන්‍යයෙන් දැන් මේ වගේට මේකට සාමාන්‍යයෙන් ලීටර් 16 වගේ එක ටැංකියක් ඇති දැන්. තව ටිකක් ලොකු වුණාම එකමාරක් ඕනේ. තව ටිකක් ලොකු වුණාම දෙකක් ඕනේ. දැන් සාමාන්‍යයෙන් මේ කම්බිය ගහන්න වගේ ලොකු වුණාම ගහ එතකොට සාමාන්‍යයෙන් ටැංකි 6-7 වදිනවා මේවා. ඒක. ඒකට තමයි ටික වැඩ වැඩි වෙන්නේ. දැන් එච්චර අවුලන්නේ. දිලිනාසික තර විදියට ඕන ගානේ ඉන්න අර විදියටම අර කෙලෙන්නේ. බල ළඟට කරන්න එපා. දැන් මේ ළඟට බලනවා මේ සමහරට මේ ප්‍රෙෂර් එක මේ තලේ කැඩෙන්න බලනවා. තේරුණා? පැකට් එකේ මුලට වගේ දානවා නම් ලංකන්න ඔහොම ගහන්න පුළුවන්. කැප්ටන් එක වගේ. හරිද? ඔව්. ලංකල වස දැන් ඔහොම ලංකල ගහන්නකෝ පොඩ උඩින්. මේ ගානට උඩින් එන්න ගවල කරා. ඒක දුමෝගේ යනෝනේ. මේ දිලිනාසික කුමිනාසික කියන ඒවා සාමාන්‍ය පස්ස හරහා යනවා. ඒ කියන්නේ දෙපැත්තේ කොහේ වැදුනත් යනවා. ඒක සල්ප වගේ එකක් දැම්මොත් කොලේ දෙපැත්තම තෙමෙන්න ගහන්න ඕනේ. මේ සතා මැරෙන්න. දැන් මේවා කොලේ අනිත් පැත්තේ මාරු වීමක් එනවා. ඒ හින්දා මේ එක පැත්තක වැදුනොත් ඇති. ඊළඟට අපිට ගහන්න පුළුවන් මේ අකල මහත්තයා මෙහෙම. දැන් මේක හැදි දිලිනාසික වසනේ. ඔව්. අපිට ගහනවා දැන් විටමින් දියර පොර ගහනවා. ඔව්. දැන් ඇල්බර්ට් සොලියුෂන් එක අපිට ග්‍රෑම් 16ක් වතුර ලීටර් 16කට දී කරලා ගහන්න පුළුවන්. එතකොට දැන් දිලිනාසික ගහනදිට ඒ පොර ගහන්න බෑ. මොකද පොළොවට ඒක වැදිලා තේරුම්න්නේ නැහැ. හරිද? එතකොට කරන්න ඕනේ සාමාන්‍යයෙන් මේක මේ ප්‍රෙෂර් එක අඩු කරලා සාමාන්‍ය වැඩි නොවෙන්න සාමාන්‍යයෙන් අපි මේ අරකට ගහන්න ඒ ගානින්ම තමයි. හැබැයි මේක චුට්ටක් මෙන්න මේ ගානින් වගේ වෙන්න. මේක පැකට් එකට යට දෙමුණක් කමන්නේ. අර කැප්ටන් සිස්ටම් එකම තමයි. ගොඩාක් කරලා හොම අල්ලගෙන නැහැ. අර වැඩි වෙනවා. දැන් මේක අපි මෙහෙම යද්දී අපිට තේරෙනවා මේ පැරේට දැන් මේක වදිනවා කියලා නේ. දෙමුණනේ. ඒ තෙමිල්ල ඇති. දැන් අපි විටමින් ගහන්නේ මේ කැඩ්බියෝ නුනාද කුපා මැක්ස් එක දැන් උත්සාල් එක ඊළඟට කේ මාස්ටර් දැන් කොක් මාස්ටර් වයපෝල් වගේ ඒවා තියෙනවා. ඒ ඔක්කොම ඒ විදිහට ගන්න මේ බිමට වදින්න ඕනේ මේ පැකට් එක ඇතුළටයි මේ පැලේට වැදුණු මැටේම. ඒක තමයි තියෙන්නේ. ඔය වර්ග තුන ඒ තුනට ගන්න. ඔව්.